right සුබ දවසක් වෙන සියලු දෙනාට මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ Filmora software එක භාවිත කරලා කොහොමද මේ imported ඔයගොල්ලන්ගේ වීඩියෝ එකේදී imported imported notice එතකොට imported face cuts එහෙම කොහොමද blur කරන්න කියලා hide කරන්න කියලා right මේක බලා ගන්න පොඩි දෙයක් තියෙන්නේ මේ effect එකක් භාවිත කරලා තමයි කරන්න තියෙන්නේ. ඉතින් අපි යමු වීඩියෝ එකට. මම දැන් on කරනවා මම දැන් open කරගන්නවා මගේ Filmora software එක. right ඉස්සෙල්ලාම තමන්ට කැමති තමන්ගේ edit කරන වීඩියෝ එක එතනට අප්ලෝඩ් කරගන්න ඕනේ. ඉස්සෙල්ලා මේක දන්න ඕගොල්ලන් මේක මොකද්ද දැන් වීඩියෝ එකක් අපි හදන්නේ නේ. right ඉස්සෙල්ලාම මම මගේ තියෙන මම වීඩියෝ එකක් නැති හින්දා මම මගේ social media එක මම වල තියෙන පොඩි clip එකක් මම download කරගන්නවා. right මෙන්න මේ වීඩියෝ එක තමයි මම දැන්ට blur කරන්නේ මගේ ප්‍රොජෙක්ට් එකට ගන්නෙ. මම මේකේ මේ මූණයි මෙතන එන බර්ඩ්ස් ටිකයි සම් කීපයක් මම blur කරලා පෙන්න එක්සැම්පල් එකක් විදිහට කරලා පෙන්නනවා බලන්න උදේට. right ඉතින් අපි වීඩියෝ එක ගන්නවා ඇදලා. right මම දැන් කරන්න යන්නේ මේ face cut එකයි මෙන්න මෙතන තියෙන මේ වීඩියෝ යන අතරතුරේ මම මේක blur කරන එක මේක hide කරන එක මේ දෙකම. right මෙතන තියෙන effect කියලා එකක් effect එකකට යන්න. එතකොට ඕගොල්ලන් ගාව ඒ effect එක නැත්තම් මෙන්න මෙතන recommended හරි what is new කියන එක හරි click කරලා recommended කියන තැන click කරන්න. ඊට පස්සේ search filter කියන තැනට මෙන්න මෙතන දෙන්න මේ mosaic කියන මෙන්න මේ නම තියෙන effect එක mosaic කියන. right ඒක ඊට පස්සේ එහෙම ඩවුන්ලෝඩ් කරගන්න පොඩි වෙලා කියන්නේ පොඩි ගාබයිට් ගන්න. ඊට පස්සේ ඒක තමන්ගේ මෙතන ඒක ක්ලික් කරනකොට ඒක ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ එතන පොඩි මෙතන heart එකක් වගේ වෙනවා. එතන heart එක ක්ලික් කරන්න. ඒ heart එක ක්ලික් කරාම favorites වලට එනවා. ඉතින් මෙන්න මේක තමයි effect එක. right මේක මම ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ. ඉතින් මම දැන් ඒ ඩවුන්ලෝඩ් කරපු එක මම මගේ මෙතන tool bar එකට ගන්නවා. තමන්ට කැමති විදිහට adjust කරන්න පුළුවන් ඒක කපන්න hide කරන ඕන තැන් ඒක ඉත බලලා. right මම දැන් face එකත් clear කරන face එකත් fade කරන හින්දා මම effect එක effects දෙකක් ඒ එකම effect එක මම දෙපාරක් කරනවා. right එතකොට මේක double click කරන්න කරාම මෙතන මේ window එක එනවා. මේ window එකේදී මෙතන මේ settings එක හදන්න පුළුවන්. ඒ සාමාන්‍ය face එකක් පින්තූරයක් මූණක් වගේ blur කරනවා නම් අපි දැකලා තියෙන මෙන්න මේ විදිහට මේක blur කරන්න පුළුවන්. මෙතනින් opacity එක අඩු වැඩි කරන්න පුළුවන්. right මේකෙන් adjustment මෙන්න මෙතන adjustment එක කරගන්න පුළුවන් different ගන්න. right ඊළඟ එකට මම කරන්න යන්නේ දැන් මම එකක් කරා. දැන් මම ඊළඟට කරන්න යන්නේ wordings වල මේක කරගන්න. wordings dark hide කරන එක. ඒකත් මම double click කරා. ඒක තව මේ වගේ window මේක images කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. right ඒ අන්ට ගෙනල්ලා මෙන්න මේ line එක තමයි අපි hide කරන්න ඕනේ. right මේක on වෙන වෙලාවට බලලා මෙතන මම මේක ඇදලා ගන්නවා. adjustment එක කරගන්න. ඒක තමන්ට කැමති තැන තමන්ට කොච්චර කාලයක කොච්චර ඩියුරේෂන් එකක් තියෙනවද කියලා තමන් ඒක ඇඩ්ජස්ට් කරගන්න. ඉතින් ඔච්චරයි කරන්න තියෙන්නේ. නැවතත් බලමු අපි ඒක. right මම full screen දාලා පෙන්නන්න. right මම මේ මගේ මෙතන effect එකේදී මම මේ මූණම මම blur කරනවා. ඒ කියන්නේ මගේ මේ project එක වෙනකම් මම මේ video එක වෙනකම් මම මේක blur කරනවා. right බලමු කොහොමද මේක මම කරන්න කියලා. මේ මම මේ හැදුවද මේ ටික දැන් play කරලා බලමු. right මම හිතනවා දැන් ඔයගොල්ලන් යම් කිසි දෙයක් තේරුම් ගත්ත කියලා. ඉතින් බොහොම ස්තුතියි මගෙත් එක රැඳිලි හිටියට. අනිවාර්යයෙන් මේ වීඩියෝ එකට like එකක් comment එකක් අනිවාර්යයෙන් share කරන්න. පොඩි support එකක් දෙන්න අපට. thank you very much.